පිළිගන්නවා B2B රසිකයන් සියලුම දෙනා. B2B චිත්‍රපට නරඹන්න කැමති ප්‍රේක්ෂකයන් වෙනුවෙන් මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු හීරෝ පෙන්ටි චිත්‍රපටය ගැන. මේ චිත්‍රපටයේ ප්‍රධාන රංගන ශිල්පියා විදිහට ටයිගර් ශ්‍රොෆ් රංගනයෙන් දායක වෙලා තියෙනවා. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන රංගන ශිල්පිනිය විදිහට ක්‍රිටී සැනෝන් රංගනයෙන් දායක වෙලා තියෙනවා. මේ වෙනකොට අපේ රසිකයන් දන්නවා අපේ පේජ් එකෙන් චිත්‍රපට නැරඹීමේ හැකියාවන් පවතින බව. මේ පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ පැහැදිලිව කරුණු විදිහට වෙන් වෙන්ම පැහැදිලි කරලා තියෙනවා. මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ ප්‍රේක්ෂකයන්ට පුළුවන් මේ වීඩියෝව නරඹලා චිත්‍රපටය පිළිබඳව තොරතුරු ගොඩක් දැනගන්න. මේ චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ කබීර් ඛාන්. චිත්‍රපටය සඳහා IMDb 10න් 5.2ක අගයක් ලැබිලා තියෙනවා. ඇක්ෂන් රොමැන්ටික් කැටගරි එකට තමයි මේ චිත්‍රපටය අයත් වෙන්නේ. ඊට අමතරව හීරෝ පෙන්ටි චිත්‍රපටයේ ප්‍රකාශ් රාජ් තවදුරටත් මේ චිත්‍රපටය වර්ණවත් කරනවා. චිත්‍රපටයේ තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2014 මැයි 23 වෙනිදා. මං ගේන වීඩියෝ බලන ගමන් මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ලස්සන ලස්සන චිත්‍රපට හැමදාම නරඹන්න B2B Sri Lanka channel එකත් එක්ක හැමදාම එකතු වෙලා ඉන්න. පහළ තියෙන කළු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා. චිත්‍රපටය හොඳයි නම් චිත්‍රපටය බලලා ඉවර වෙලා ඒ ගැන මගේ වීඩියෝවේ පහළින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. හැමදාම මේ වගේ චිත්‍රපට බලන්න මං ගේන වීඩියෝවට ලයික් කමෙන්ට් දාලා චැනල් එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. තවත් මේ වගේ වීඩියෝ වලින් ඉස්සරහට ලස්සන චිත්‍රපට බලන්න ඔයාලට අවස්ථාව තියෙනවා. නැවතත් අලුත්ම අලුත් වීඩියෝවකින් අලුත්ම අලුත් චිත්‍රපටයක් අරන් B2B රසිකයන් හැමෝමත් එක්ක ඒ චිත්‍රපටය බෙදා ගන්න මම ආයෙමත් එනවා. තවත් ලස්සන වීඩියෝවකින් අපි නැවතත් හමු වෙමු. මම සඳු. බයි..